अभिनवेन पत्तेच्च अजित राजपक्ष मंत्रितुमाट मगे सुभाशिंसनय पुदकरण एतुमाट मे सभाव तुल पुटुवे हरिमेद वाडिवेला राजकारी करन्नट हेकियाव लबेवाई शक्तिय धैर्य लबेवा किला मम प्रार्थना करनु इलंगट तरहकिन्ने वे हास्यट मेक कियान्ने मे पार्लिमेंतुवे कांतावक लेस मम वाचिक हिंसनयट लक्वेनकोट मुलसुनु दरुवे अजित राजपक्ष मतितुमनि ओबतुमा ओबतुमात् एक्क मट तरंग करन्न वीम मम हितना दैवये सरद मद्द कियला कोहोम वुणत् गरु कथानायकतुमनि मम मेक अवस्थावक् करनवा मगे नम योजना करपु विपक्ष नायकतुमाट सजित प्रेमदास मतितुमाट एवगेम एय स्थिर करपु विपक्षे प्रधान सांविधायक तुमा लक्ष्मण किरियल्ल मतितुमाट एवगेम मट छंदय लबा दीपु पक्ष विपक्ष सियलुम मंत्रितुमान्लट मंत्रितुमियान्लट एवगेम विशेषयेन मेतन विशेष स्तुतियक् मट करन्न तियेनवा ए तमयि पार्लिमेंतुवे कांता संसदये गरु सभापतितुमिय सुदर्शनी प्रणांद पुल्ले मेतिनिय ओबतुमियट स्तुति मगे नम योजना वेनवत् समगम एतुमियट आपु आराधनाव इवत् करगन तमंगे नाम योजनाव इवत् कर गनीम पिलिबंदव गरु कथानायकतुमनि लंका इतिहासये कथानायक नियोज्य कथानायक विताराक ने वही नियोज्य कारक सभा वे सभापति तानतुरुगटवत कांता वक पत्तेलन है लोके प्रथम कांता अगमतिनीय भीकर पुराटे एवगेम विधायक जनाधिपति दूर एट कांता वक पत्कर पुराटे पार्लिमेंट्वे मूलपुटु अगट थावमत कांता वगट पत्तेन्नट ऐतिहासिक नहै कियनक अद मे गरु सभाव लोकेट पेन्नला दुन्ना एवगेम स्त्री पुरुष समानात्मतावे तियेन्ने आंडुक्रम व्यवस्थावे वितरई कियनेक अद मे पार्लिमेंतुव सहतिक करा ए कियान्ने मे पार्लिमेंतुवे एहेम देयक् नहे गरु कथानायकतुमनि नियोज्य कथानायकवरयेकु पत् करगन्नट छंदयक् पवत्वला मे रटे जनतावगे मुदल् खाबाजिन् सीनिया उना मे पार्लिमेंतुव कोलम मडुवक् बवट नैवतवतावक् पत्तुना पय नमयक् पुरा विहिदुनु चंदेकिं पशुव विजमु लोकुबंडार मतितुमा कथानायक दूरेट पत्वेच्च अवस्थाव मट सिहि वेनवा मे पार्लिमेंतुवे 225 एपा कियन कथाव मट मुलिम्म अहुने लोकुबंडार मतितुमन् कथानायक दूरेट पत् करपु 2004 अप्रैल 4 वेनिदा पहुगियदा आयेत् अपिट एक अहंड लबुना मे रट गिनिगत्ता नियोज्य कथानायक तनतुरे अस्वीम अस्वीम कल्गनीम चंदय पवत्वीम नवत इल्ला अस्वीम 2004 चंदेन पार्लिमेंतु गिनिगत्ता 2022 आपहु एकम सिद्ध उना मम श्रीलंका पार्लिमेंतुवे मे अवस्था देकम देकपु केनेक एहेन मम कनगाटु वेनवा तुंगिनी अवस्थावे मट एके पार्श्व करुवेक वेन्न सिद्ध उना मम मे बल देशपालने पार्श्व करुवेक बावट पत्वीम पिलिबंदव मट कनगाटुवत् तियेनवा गरु कथानायक तुमनि जवाहरलाल नेहरू तुमन् पैवसु देयक मट मे वेलावे मतक वेनवा एवरी लिटिल थिंग काउंट्स इन द क्राइसिस अर्बु देकेदी सैम कुडा देयक्म गणन गणनवा कियला एतुमा प्रकाशयक् करला तियेनवा नियोज्य कथानायक दूरे संदहवु चंदय लंका पार्लिमेंतु अर्बुदे देवंत बिंदवेटीमक् लेस इतिहासेट एक्विनो 1975 अमेरिकावे बिहिवेच्च सुविशेषम कथानायक वरयेकु वन कार्ल बर्टी एल्बर्ट महतागे कथाव मट मे वेलावे सिहि वेनवा ऐ डोंट ट्विस्ट आर्म्स ऐ शेक हैंड्स मम कागिवत् अतांबरान्ने नेह मम अत्तट अत्त देनवा मट मे तनतुर वेनुवेन कागिवत् अतांबरान्नट गिये नेह मम ए वेनुवट मे रटे सियलूम जनतावट अरगल भूमिये सिटिन तरुण तरुणियांट सहोदरत्वे मित्रत्वे शिष्टत्वे अत मम मे वेले दिवु करनु
රෝහිණී විජේරත්න කවුද කියලා මට අහුණා පසුපෙළ මන්ත්‍රීවරයෙක් කෑ ගහලා කියනවා අහගන්න මගේ නම මේ තනතුරට යෝජනා කරනකොට ගරු විපක්ෂ නායකතුමා මම ඒක දැක්කේ ට්විටර් පණිවිඩයක් හැටියට එතුමා මා කෙරෙහි තබපු විශ්වාසයට මම එතුමට ස්තුතිවන්ත වෙනවා මටම අභියෝගයක් බාර දුන්නහම ඒක ඔබතුමා ප්‍රශ්නයක් කරගන්න එපා ඔබතුමා වැදගත් උගත් මන්ත්‍රීවරයෙක් දැන් ඇමතිවරයෙක් ඔබතුමා ඒ නිසා ඒක ප්‍රශ්නයක් කරගන්න එපා මා කෙරෙහි ඒ තබපු විශ්වාසයට මම එතුමට ස්තුතිවන්ත වෙනවා එතුමා මගේ හැකියාව දක්ෂකම සහ අභියෝගයන්ට මූණ දීමේ හැකියාව පිළිබඳ දන්න නිසායි මගේ නොවීමසා ඒ පිළිබඳව කටයුතු කරේ ඒ නිසා මම ඔබතුමාට කියන්න ඕනේ මට අභියෝගයක් දුන්නහම මම බාර ගන්නවා අභියෝගේ බාර ගත්තට පස්සේ ඒකෙන් පැනලා යන සූදානමක් මගේ ජීවිතේ තියා මගේ પરම්පරාවෙවත් මේ පාර්ලිමේන්තුව නියෝජනය කරපු මගේ අත්තා මුතු බණ්ඩා මැතිතුමාගේවත් මගේ පියා විජේරත්න බණ්ඩා මැතිතුමාගේවත් මගේ මාමණ්ඩි පීබී කවිරත්න මැතිතුමාගේවත් මගේ ස්වාමින් පුරුෂයා සංජීව කවිරත්න මැතිතුමාවත් මේ පාර්ලිමේන්තුව ඇතුලේ අභියෝග හමුවේ පලා යනවා මම දැකලා නැහැ ඒ නිසා මම මේ අභියෝගය බාරගත්තා මාව අද එපා වුණේ මොකද අපි දැක්කා ඊයේ වෙනකන් මේක යන්නේ කොහොමද මේ නියෝජ්‍ය කතානායක ධූරය පිළිබඳව එකඟතාවයේ මොකද්ද කියන එක ඊයේ හවස නෙවෙයි අද උදේ වෙනකම්ම තිබුණා නමුත් මාව එපා වුණේ රාජපක්ෂලාට මං කියන්නේ අජිත් රාජපක්ෂ මැතිතුමාට නෙවෙයි රාජපක්ෂ පරම්පරාවට මාව එපා වුණේ මේ පාර්ලිමේන්තුවේ මාව වහකදුරු වුණා රාජපක්ෂලාට ඒ අයගේ හොරකම් ගැන මම මේක කතා කරපු නිසා මාව එපා වුණේ ඒ අයගේ දූෂණ ගැන මේ පාර්ලිමේන්තුවේ කතා කරපු මන්ත්‍රීවරියක් වීම නිසා එහෙම නැතුව මම සමග ජන බලවේගයේ වීමම නෙවෙයි ඒ නිසා මම කියනවා හැබැයි මිනිසුන්ගේ බදු සල්ලි විනාශ කරලා ඔවුන්ගේ කෝපයට වෛරයට ගොදුරු වෙන තැනට මේ පාර්ලිමේන්තුව පත්වීම ගැන මම කනගාටු වෙනවා අපේ තරුණයන් අද ගෝල් ස්පේස් පිටියේ ඒ වගේම ගාල්ල මහනුවර අනුරාධපුරයේ රට පුරාම දැන් දවස් 39ක් අරගල කරනවා ගෝල් ස්පේස් අරගලයට පහර දුන් දේශපාලනඥයන් මෙරයන් තවමත් නීතිය හමුදුවට පමුණුවලා නැහැ ඒ වගේම එයට මාවත සකසලා දුන්න පොලිස් නිලධාරීන් තවමත් අත්අඩංගුවට අරගෙන නැහැ ගෑස් පෝලිම ඉන්ධන පෝලිම මේ පෝලිම් මැදින් හමුදා බෆල් රථ ගමන් කරනවා අපිට පේනවා මේක හදිසි නීතිය දාපු රටක් අපි අද අවදි වුණේ ඇඳිරි නීතිය තිබ්බ රටක හොඳට මතක තියාගන්න ඕනි ඒ වගේම රෝගීන්ට අත්‍යවශ්‍ය ඖෂධ ටික නැහැ කියලා ඊයේ අගමැතිතුමාගේ කතාවේදීත් එතුමා කිව්වා ඒ වගේම අද මිනිසුන්ගේ රැකියා නැති වෙලා තියෙනවා දරුවන්ට අධ්‍යාපනය අනහිදලා තියෙනවා ලබන සතියේ සාමාන්‍ය පෙළ විභාගයට ළමයින් පෙනී හිටිනවා නමුත් විභාග මධ්‍යස්ථානයට යන්න දරුවන්ට බස් රථයක් තියෙයිද කියන එක පිළිබඳව ගැටලුවක් තියෙනවා ඒ පිළිබඳව මම අගමැතිතුමාගේ අවධානය යොමු කරවන්නට මේක අවස්ථාවක් කරගන්නවා එහෙමනම් ඒ දරුවන්ට තමන්ගේ ළඟ තියෙන පාසලකට මේ දරුවන් යොමු කරන්නට අවශ්‍ය කටයුතු කරලා දෙන්න කියන එකත් මම ඉල්ලා සිටිනවා. ඇත්තටම කිව්වොත් අද රටම බලාගෙන ඉන්නේ නියෝජ්‍ය කතානායකවරයා කවුදයි කියන එක නෙවෙයි. මේ රටේ තියෙන අර්බුදවලට මේ පාර්ලිමේන්තුව පිළිතුරු හොයන්නේ කොහොමද කියන එක පිළිබඳව තමයි මේ රටේ හීනය. එළියේ මිනිස්සු බලාගෙන ඉන්නේ. මතක තියාගන්න මේ රටේ මිනිස්සු ඉල්ලන්නේ මේක නෙවෙයි කියන එක. අරගල බිමේ තරුණයෝ ඉල්ලන්නේ මේක නෙවෙයි. තරුණේ මැරුණේ ඔළුව පලාගත්තේ මේකට නෙවෙයි කියන එක අපි අවබෝධ කරගන්න ඕනේ. මම ඉන්නේ අරගල භූමියේ තරුණියෙක් මිසක් අවස්ථාවාදී බලලෝභී දේශපාලනයත් එක්ක නෙවෙයි කියන එකත් මම කියනවා. නියෝජ්‍ය කතානායක ධූරයට මාව පත් කරපු නම් යෝජනා කරපු මම හැමතෙම මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා. මම මේ තරුණ තනතුරට සුදුසුයි කියලා අරගල භූමියේ තරුණ තරුණියෝ තමන්ගේ Facebook ගිණුම්වල ප්‍රතිචාර දක්වලා තිබුණා. ඒ වගේම මේ රටේ උගතුන් බුද්ධිමතුන් තමන්ගේ Twitter පණිවිඩ හරහා ඒ වගේම සමාජ මාධ්‍ය හරහා තමන්ගේ අදහස් ප්‍රකාශ කරලා තිබුණා. මම ඒ අයටත් මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා.
එවගේම මම මතක් කරන්න ඕනේ මේ පාර්ලිමේන්තුව සම්බන්ධයෙන් අගමැතිතුමා ගත්ත පළවෙනි යෝජනාව තමයි කාන්තාවකට මේ තනතුර ලබා දෙන්න ඕනි කියලා. ඔබතුමාගේ පළවෙනි යෝජනාවම අද පරාජය කරලා තියෙනවා. ඔබතුමාගේ පළවෙනි යෝජනාවම අද ඔබතුමාව අගමැති කරපු ඔබතුමාට සහය දෙනවයි කියපු කණ්ඩායම රාජපක්ෂ අතකොලුවක් බවට පත් වෙලා අද ඔබතුමා රාජපක්ෂලාගේ රූකඩයක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම අන්වේ පාර්ලිමේන්තුවේ ගත්ත පළවෙනි ප්‍රතිපත්තිය අද පරාජය වෙලා තියෙනවා. මං හිතනවා මේක සමහර විට අගමැතිතුමනි මාව දේශපාලනයට ගෙනාවේ ඔබතුමා. නමුත් මම කනගාටු වෙනවා අද ඔබතුමා ඉදිරියේදී ලබන පරාජයන් වැලක ආරම්භයේ සනිටුහන් කරා. අද සිට මේ ආණ්ඩුවේ පරාජයන් වැල ආරම්භ වෙනවා. මොකද රාජපක්ෂවරු තමන්ගේ න්‍යාය පත්‍රය තව දුරටත් ක්‍රියාත්මක කරන බව අද පෙන්නුවා. මේවැනි සුළු කාරණාවකදීවත් අගමැතිතුමාට තම කණ්ඩායම එකඟ කරගන්න විවාදයකට හරවගන්න වෙලා තියෙනවා. ඔබතුමාගේ ස්තුතිය ප්‍රකාශ කරා නම් හොඳයි. දකින්න මට කතා කරන්න අයිතියක් තියෙනවා. ඔබතුමා ওই පුටුවේ මැද වාඩි වෙන්න. ඔබතුමා අදක තියාගන්න මේවැනි සුළු කාරණාවකදීවත් අගමැතිතුමා හැටියට තම කණ්ඩායම එකඟ කරගන්න අද බැරි වෙලා තියෙනවා. ඊයේ කතාවෙදයි කර අභිමතාර්ථය ඉටු කරගන්නේ කොහොමද කියන එක ඔබතුමා පොඩ්ඩක් හිතලා බලන්න. අද පෙන්වුවේ මේ රටේ නායකයා මට ආරංචි වෙලා තිබුණු හැටියට ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් අගමැතිතුමා හැටියට රනිල් වික්‍රමසිංහ මැතිතුමාත් සියලු දෙනාගේ එකඟතාවයක් තිබුණයි කියලා. නමුත් අද පෙන්නවා මේ ආණ්ඩුව කරන්නේ ජනාධිපතිතුමාවත් අගමැතිතුමාවත් නෙවෙයි කළු පාට කුරුල්ලෙක් කියලා. ඒ නිසා මේ ඉල්ලීම ඉටු වෙනතුරු මතක තියාගන්න ඕනේ අපි එකක් මිනිස්සු කියන්නේ ගෝටා ගෝ හෝම් කියලා එහෙමත් නැත්නම් රාජපක්ෂවරු ගෙදර යන්න ඕනේ කියලා. ඒ ඉල්ලීම ඉටු වෙනතුරු අපි මේ අරගලේ යනවා. ඒ ඉල්ලීම ඉටු වෙනතුරු පාර්ලිමේන්තුවේ අපේ අරගලේ ගෙනියනවා. තව කතා තියෙනවා. අගමැතිතුමා ඊයේ ජාතිය අමතක කරලා කියපු කතාවේ කරුණු අතිශයින්ම වේදනාත්මකයි. අපේ රට බොහොම අනතුරක වැටිලා තියෙනවා. හැබැයි අද නියෝජ්‍ය කතානායක තනතුර සඳහා ඇති කරගත් එකඟතාවයේ රකින්න බැරුව රටට දෙන පොරොන්දු ඉටු කරන්න බැරි වෙයි. ඒ වගේම අපි දැක්කා එදා නිට්ටඹුවේදී මං අතිශයින් කනගාටුවට පත් වෙනවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙච්ච අතුකෝරල මැතිතුමා ඝාතනයට ලක්වීම. ඒ වගේම රට පුරා ඔබතුමී ඉක්මන් කරන්න පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වරුන් ගණනාවකගේ දේපළ විනාශ වුණා. ඒ වගේම ගෝල්ෆේ සහ මහනුවර අරගල වලට පහර දුන්නා. ඒවා ඓතිහාසික වැරදි. ඒවා අපි නිවැරදි කරන්න ඕනේ, අවසන් කරනවා. ඒ වරදවල් කරපු සියලු දෙනාටම දඬුවම් ලැබෙන්න ඕනේ. ප්‍රහාරයේ සිදු කරපු දායක වුණු සියලු දෙනා අත්අඩංගුවට ගන්න ඕනේ. අවසාන වශයෙන් තරුණයනි ඔබලාගේ අරගලයේ ජයග්‍රහණය කරන දවසේ අදට වඩා යහපත් පාර්ලිමේන්තුවක් මේ රටේ අනිවාර්යයෙන්ම බිහි වේවි. ජනගහණයෙන් 152ක් වෙච්ච ඡන්දදායකයන්ගෙන් 156ක් වෙච්ච කාන්තාවන් ඉන්න රටේ කාන්තාවකට පාර්ලිමේන්තුවේ කතානායක ධූරයට තබා නියෝජ්‍ය කතානායක ධූරයටවත් පත් වෙන්න පුළුවන් රටක් ඉදිරියේදී බිහි වේවි. ඒ දවස උදා කරන්නට මේ පාර්ලිමේන්තුව අදට වඩා ශිෂ්ට හා ගෞරවනීය තැනක් කරන්නට පාර්ලිමේන්තු කණ්ඩායමක් හැටියට විපක්ෂයේ සියලු දෙනාම අපි කැප වෙන බව ප්‍රකාශ කරමින් මන් නිහඬව ස්තුතියි. බොහොම ස්තුතියි. යෝජනා කරුණා